ගෝලයට ගමන් කරද්දී ඉස්සර වැඩිවීමක් සමග උෂ්ණත්වයේ වැඩිවීමක් අපිට හඳුනා ගැනීමේ හැකියාව පවතිනවා. ඊටුන ලක්ෂණය තමයි අපි මුලින් කිව්වා වගේ අගයක් වශයෙන් ගණනය කරලා තියෙනවා භූතලයේ සිට ඉහළට ගමන් කරන සෑම මීටර 1000කටම උෂ්ණත්වයේ සෙන්ටිග්‍රේඩ් අංශක 6යි වෙන වායු ගෝලීය ස්තරයේ විදියට අපිට පරිවර්තී ගෝලය හඳුනා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ජෛව ගෝලීය පැවැත්ම සඳහා පරිවර්තී ගෝලීය ක්‍රියාකාරීත්වයේ ඉතාම වැදගත් වෙනවා. මොකද ජෛව ගෝලීය ජීවීන් ප්‍රෝසෙසිං සඳහා අවශ්‍ය ඔක්සිජන් වායුව ලබා ගන්න, හරිත ශාකවල ප්‍රදා සංශ්ලේෂණය සඳහා අවශ්‍ය කාබන් ඩයොක්සයිඩ් වායුව ලබා ගන්න පරිවර්තීය ගෝලය. ඒ වගේම වෙනදා අපරිවර්තී ගෝලය ආරම්භ Itu udah